ओम शांति। दिदहसितुने दिसंबर मास 25 दिन उदयसन मुरली बाप दादा मधुबन अद बाबागे मुरली सारय सुमिहिरि दरुवनी सैम अवस्थावकदीम ओबगे हितवतावन्नी पियाई एम निसा ओबट दीयति उपदेश अनुगमनीय किरीमेदी किसीम समावट करुणक इदिरिपत करान्ने पा निरंतरेम नुकडवाम श्रीमत् अनुगमने करान्ने अद बाबागे प्रश्नय दैदि भक्तियहा दैदि वेस अध्यापनेहि यदीमेन लबिना दे अतर ऐति वेनस कुमक्द अद बाबागे पिलितुर दैदि लेस भक्तिहि यदीमेन ओब दर्शन दकिन मा पमनाय उदाहरणयक् लेस श्री कृष्णागे भक्तिवंतेंट श्री कृष्णागे दर्शन लबी ओहुन नटनमा वेन्नट पुलुवान् नमुत् ओहुन पारादीसे वेत हो श्री कृष्णागे देशे वेत यान्नी नहे दरुवान् ओबगे सियलु आशावन् निष्ठवन्नावो मेम अध्यापनेहि यदेनवा मेम अध्यापने मार्गेन ओब पारादीसे वेत यनवा अद बाबागे गीतय अद नैतिनाम हेट बलाकुलुतुरन् नोयनुमेत ओ रात्रिये मंगुलावो संचारकयानि दैन्य उदयसनाय अपि दैन् निवसेट यमु ओम शांति। अपि दैन् निवसेट यमु यै कीवे कौरुन्द केनिकुगे दारुवे गिदरिन तरहदी निवस अतहर गियहोत् ओहोगे नैहित मित्रन इसे सिटिन्ने कुमन हेतुवक निसा दै असा अपि दैन् गेदर यमु यै कियनवा मेहिदी ए असीमित वू पिया पैमिन दरुवन् नोब सियलु देनाट विस्तर कर देनवा पिया सह दादा इन्नवा भौतिक सह आध्यात्मिक पिया दिन्नवा ओहु कियनवा अहो दरुवनी अपि दैन् गेदर यमु रात्रिय दैन अवसन वी तिपिना अतर उदयसन उदावीमटै सरसेन्नी ज्ञाने पिलिबंदवु करुणु तिबेनवा ब्रह्मागे रात्रियहा ब्रह्मागे उदयसन गेन विस्तर करान्ने कवरुन्द पिया मेहि असुन्गेन ब्रह्महाटत् ब्रह्म कुमर कुमरियन् वन ओबटत् विस्तर कर देनवा कल्प भाग्यक् पुराम मेहि रात्रिय तिबेनवा एनाम रावणगे अपरिसिंधु राज्य दूषित वू राज्य अन्नाय मंद मिनिसु अनुगमने करन्नी यक्ष उपदेश निसाई ओब दैन श्रीमत् अनुगमने करनवा श्रीमद् सूक्ष्म वूके पिया तमा विसिन्म मेहि पेमेन बव अप दान्नवा ओहुगे स्वरूपे रावणट वडा वेनस् ओहु हंदुन्वान्नी रावण पापयन् पहलसाय रावणगे राज्य अवसन वनातर पशुव देवियन्गे राज्य स्थापनय वनवत मिनिसु रामागे राज्य गन कथा करनवा ओहुन सीताट अयत् रामागे नम मतुरन्ने नहे मालयेहि अट गणन करमिन् ओहुन रामा रामायै मतुरन विट ओहुन देवियन् उत्तरीतर जीवय सिहिपत् करनवा ओहुन दिगिन दिगटम सैमटम विमुक्तिय लबा देन विट वेन किसिम मनुष्येक्व सिहिपत् करन्ने नहे ओहुनगी बुद्धियट वेन किसिवेक् एतुरु वन्ने नहे इतिन मे रात्रिय दैन अवसाने वेत पैमिन तिबेन बव पिया विस्तर करनवा जीववन अप शरीरयक् लबागेन कोटसा संग दक्वन्नावो क्रियापतेमेयै अप विसिन उपत् असुहदरक कोटसाक रंग दैक्विय यतु वेनवा एम प्रतिरूपेहि कुलयन्द पेन्नुम कर तिबेनवा मन्द एहि उपत् असुहदरक दिनुम तिबिय यतु निसाय ओब इन्ने कुमन उपतटद कुमन कुलयटद मे निसा तमाय विविधत्वयकिन् यतु प्रतिरूपयक्
පෙන්눔 කර තිබෙන්නේ පළමුවෙන්ම බ්‍රාහ්මණවරුන් ස්වර්ණමය සූර්ය වංශයේ පමණක් උපත් 84ක් විය නොහැකි බ්‍රාහ්මණ වංශයේ පමණක් උපත් 84ක් විය නොහැකි උපත් 84 සිදුවන්නේ විවිධ නම් හා ස්වරූප විවිධ භූමි හා කාල තුලයි ස්වර්ණම යුගී සතෝ ප්‍රදාන තත්වයේ සිට සෑම කෙනෙක්ම අනිවාර්යෙන්ම කලි යුගී තමෝ ප්‍රදාන තත්වයට පත් විය යුතුයි කාල පරිච්ඡේදයක් පෙන්눔 කොට තිබෙනවා මිනිසී උපත් 84ක් ගැනීම සිදුවන්නේ කෙසේද යන්න ඔබ වටහා ගත යුතුයි මිනිසෙන්ට මේ වටහා ගත නොහැකි එම නිසා පියා කියනවා ඔබම ඔබගේ උපත් සංඛ්‍යාව ගැන දන්නේ නැහැ මායි ගැන ඔබට කියනවා නාටකයට අනුව ඔබ අනිවාර්යෙන්ම සෑම දෙයක්ම අමතක කළ යුතු බව පියා වටහා ගන්නවා දැන් මේ තිබෙන්නේ සංගම යුගයයි කලි යුගය තවමත් පුංචි දරුවෙක් යයි ලෝකයා පවසනවා එය හඳුන්වන්නේ අවිද්‍යාව අන්ත අඳුර ලෙසයි නාටකයක නළුවන් තවත් විනාඩි 10කින් පමණ නාට්‍ය අවසන් වන බව දන්නාසේම මේද සජීවී නාට්‍යයක් වනවා එය අවසන් වන්නේ කවදාද කියා මිනිස්සු දන්නේ නැහැ ඕන් ඉන්නේ අන්ත අඳුරෙහි පියා කියනවා ගුරුන් මාර්ගයෙන් හෝ වේදාවන් හා ආගමික ග්‍රන්ථ හෝ තපස්යා කිරීමෙන් හෝ මා සොයාගත නොහැකි ඒ සියල්ල භක්ති මාර්ගයේ සැරසිලි පමණයි තාක්ෂිය දහවල බවට පත් වීමට අවශ්‍ය විට මා මගේ වෙලාවට එනවා එනම් මේ ආගම් සියල්ල විනාශයට පත් වී එකම එක ආගමක් පමණක් ස්ථාපනය වීමට අවශ්‍ය වූ විට මා මෙහි පැමිණෙනවා ලෝක චක්‍රය අවසන් වූ විට පමණයි මට දිව්‍ය ලෝකී ස්ථාපනය කළ හැකි වන්නේ පසුව කෙලින්ම අධිකාරීත්වය ඇරඹෙනවා පසුව ඔබ රජකුට දාව උපත ලබා පසුව කෙමෙන් කෙමෙන් නව ලෝකයේ නිර්මාණය වෙනවා සෑම දෙයක්ම අලුත් විය යුතුයි ජීවේ තුල ඉගෙනීමෙහි ක්‍රියාවන්හි යෙදීමේ සංස්කාර තිබෙනා බව බාබා විස්තර කර දී තිබෙනවා දරුවන් දැන් ජීව අවධානයට පත් විය යුතුයි සෑම මිනිසෙක්ම ඉන්නේ ශරීර අවධානයෙන් ඔවුන් ජීව අවධානයෙන් සිටිනා විට පමණයි සත්‍ය සිහිපත් කළ හැක්කේ පළමුවෙන්ම ජීව අවධානයට පත්වීමේ ප්‍රශ්නය මතුවනවා සෑම කෙනෙක්ම තමා ජීවියක් යයි කියනවා ජීවය චිරස්ථායි බවත් ශරීරය අස්ථීර බවත් ජීවය ශරීරයක් අතහැර තවත් ශරීරයක් ලබන බවත් ඔවුන් කියනවා ඔවුන් මෙසේ කියනවා නමුත් ඒ අනුව ජීවත් වන්නේ නැහැ ජීව පැමිණෙන්නේ අශාරීරික ලෝකයෙන් බව ඔබ දැන් දන්නවා ඔවුන් තුල චිරස්ථායි වූ කොටසක් ගැබ් වී තිබෙනවා පියා මෙහිදී විස්තර කර දෙනවා ජීව නැවත උපත් ලබනවා නාටකය ඒ අයරිම නැවත නැවතත් සිදුවනවා පසුව ක්‍රිස්තුස් වහන්සේ ආදී සියලු දෙනාම පැමිණිය යුතුයි ඔවුන් තම තමන්ගේ ආගම් ස්ථාපනය උදෙසා තම තමන්ගේ කාලය තුලදී පැමිණෙනවා පියා විසින්ම මේ ආගම් සියල්ල අස්කර දමා ඒ එකමේක ධර්මය ස්ථාපනය කළ යුතු වනවා මේ සඳහා ඒ මහා යුද්ධය අනිවාර්යෙන්ම අවශ්‍ය වනවා මේ අවසන් උපත වන අතර පසුව සුවර්ණම යුගයේදී මේ කිසිම යුද්ධයක් ඇතිවන්නේ නැහැ සෑම සතුරෙක්ම
මිය යනවා. දැන් මේ තිබෙන්නේ සංගම යුගයේ බ්‍රාහ්මණ වරුන්ගේ ධර්මයයි. ඒ බ්‍රාහ්මණ වරුන් වන්දනා කරුවන් වන අතර ඔබ වන්දනා ලැබීමට සුදුසුන් වනමා. ඔබ කිසිම විටක වන්දනා කරන්නේ නැහැ. අනෙක් අය කරයි. පියා විස්තර කරනවා මේ ඉතාමත් උසස් වූ අධ්‍යාපනයක්. ඔබ මෙය ඉතා හොඳින් ධාරණය කරගත යුතුයි. සෑම දෙයක්ම පතුලෙන්ම ධාරණය කර ගැනීම සිදුවන්නේ අනුපිළිවෙලක් ඇතිවයි. සාරාංශයක් ලෙස ගතහොත් බාබා නිර්මාණකරුවා බවත් මේ ඔහුගේ නිර්මාණය බවත් ඔබ වටහා ගන්නවා. අච්චා අඩුම තරමින් ඔහු පියා බව ඔබ වටහා ගත්තා. සෑම භක්තිවන්තයෙක්ම පියා සිහිපත් කරනවා. භක්තිවන්තයින් මෙන්ම දරුවන්ද සිටිනවා. භක්තිවන්තයින් මෙසේ කන්නලව් කරනවා. බාබා භක්තිවන්තයින් දෙවියන් නම් ඔහුන් බාබායයි කන්නලව් කරනා විට ඒ කතා කරන්නේ කාටද? ඔවුන්ට මේ තරම්වත් වැටහෙන්නේ නැහැ. ඔහුන් තමා දෙවියන් ලෙස සලකනවා. පියා කියනවා නාටකයට අනුව භාරතය එවැනි තත්ත්වයකට වැටුණු විට භාරතය එහි අවසාන තත්ත්වයේ සිටිනා විට තමයි පියා එහි පැමිණෙන්නේ. භාරතය පැරණි වූ විට පමණයි එය නැවතත් අලුත් බවට පත් කළ හැක්කේ. එය නව භාරතයක්ව පවතින කල වෙන කිසිම ආගමක් තිබුණේ නැහැ. එය දිව්‍ය ලෝකයේ ලෙස හැඳින්වුවා. දැන් එය පරණ භාරතයක් බවට පත්ව තිබෙන අතර එය අපායක් ලෙස හඳුන්වනවා. එහි වන්දනාවට සුදුසු අය සිටි අතර මෙහි ඉන්නේ වන්දනාකරුවන්. බැඳුම් ලැබීමට සුදුසු අයත් වන්දනා කරුණුත් අතර වෙනස ඔබට පෙන්වා දී තිබෙනවා. මාවන ජීවය වන්දනා ලැබීමට සුදුසුකු වූ අතර මාවන ජීවය වන්දනා කරුවකු බවටත් පත් වූවා. මාවන ජීවය ඥානී ජීවියක්ද වෙනවා. මාවන ජීවය වන්දනා කරන ජීවියක් මේ. දෙවියන් වන්දනා කරුවෙක් බවට පත්වන්නාවෝ වැඳුම් ලබනා කෙනෙක් ලෙස හැඳින්වෙන්නේ නැහැ. ලක්ෂ්මී හා නාරායන්ට මෙසේ පැවසිය හැකියි. ඉතින් ඔවුන් වැඳුම් ලබන්නට සුදුසු වන්නේ කෙසේද හා වන්දනා කරුවන් බවට පත්වන්නේ කෙසේද යන්න ගැන ඔබගේ බුද්ධිය තුළට ඇතුළු විය යුතුයි. පියා කියනවා මීට ඉහත කල්පයේදීත් මම මෙම දැනුම දුන්නා. සෑම චක්‍රයකදීම මාය ලබා දෙනවා. චක්‍රයෙහි මායන්නේ සංගම යුගයේදී. මාගේ නම වන්නේ පාරිශුද්ධකරුවා යන්නයි. මා එන්නේ මුළු ලෝකයේම අපිරිසුදු වූ විටයි. බලන්න මේ කල්ප වෘක්ෂයයි. බ්‍රහ්මායෙහි මුදුනින්ම සිටිනවා. පළමුව මුලින්ම ඔහුව පෙන්නුම් කර තිබෙනවා. දැන් සෑම කෙනෙක්ම ඉන්නේ අවසාන වකවානුවේයි. බ්‍රහ්මාව අවසානයේදී හෙළිදරව් කර ඇත්තාසේ ඔහුනුත් එන්නේ අවසානයේදී. උදාහරණයක් ලෙස ක්‍රිස්තුස් වහන්සේ එන්නේත් අවසානයේදී. කොහොම නමුත් අපට අවසානයේදී ඔහුගේ පින්තූරය පෙන්විය නොහැකි. එනම් අත්ත අග පෙන්විය නොහැකි. අපට ඒ විස්තර කරන්නට පුළුවන්. වෘක්ෂයේ මුදුනින්ම සිටගෙන සිටිනා දේවතා ධර්මය ස්ථාපනය කරන මේ ප්‍රජාපිතා බ්‍රහ්මා සිටින්නා සේම ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තියානි ධර්මයේ ප්‍රජාපිතා වෙනවා. මොහු ප්‍රජාපිතා බ්‍රහ්මා වන්නා සේම ප්‍රජාපිතා ක්‍රිස්තුස් ප්‍රජාපිතා බුද්ධ ආදීන්ද සිටිනවා.
ඒ සෑම කෙනෙක්ම ආගමක් ස්ථාපනය කරන්නන් සංന്യാසීන්ගේ සංඝාචාර්ය පවා පියෙක් ලෙස හැඳින්විය හැකි ඔහුන්ව ගුරුන් ලෙස හඳුන්වනවා තමන්ගේ ගුරු සංඝාචාර්ය බව ඔවුන් කියයි ඉතින් අත්ථී මුදුනින්ම සිටිනා කෙනා නැවත උපත් ලැබීමෙන් පසුව අවසානයේදී එනවා දැන් සෑම කෙනෙක්ම ඉන්නේ තමෝ ප්‍රදාන තත්වයේ ඔහුනු තැමින මේ වටහා ගනු ඇත ඔවුන් අනිවාර්යෙන්ම අවසානයේදී පියාට ආචාර කිරීම උදෙසා පැමිණිනු ඇත ඔවුන්ට ඒ අසීමිත වූ පියා සිහිපත් කිරීමටත් කියනවා අසීමිත වූ පියා සෑම කෙනෙක්ටම මෙසේ කියනවා තමාගේ ශරීරයත් ඒ හා බැඳී සියලුම සම්බන්ධතාත් අමතක කර දමන්න මෙම ඥානයේ තිබෙන්නේ සෑම ආගමක සිටින අය සඳහායි සෑම කෙනෙක්ම තම ශරීරය අතහැර දමා තම අශාරීරික අයෙක් ලෙස ගලකා පියා සිහිපත් කළ යුතු වනවා ඔබ කෙතරම් දුරට ස්මරණෙහි යෙදී ඥානය ලබා ගන්නවාද ඒ තරම් වූ උසස් සත්‍යයක් ඔබට හිමිවනු ඇත මීට ඉහත චක්‍රයේදී ඔවුන් කෙතරම් ඥානයක් ලැබුවාද අනිවාර්යෙන්ම නැවතත් පැමිණ ඔවුන් එය ලබා ගනු ඇත දරුවන් තුළ සෑහෙන ආඩම්බරයක් ඇති විය යුතුයි අප ලෝකේ නිර්මාණය කරන පියාගේ දරුවන් පියා අපව ලෝක පාලකයන් බවට පත් කරමින් අපට රාජ යෝගා උගන්වනවා මෙය ඉතාමත් පහසු දෙයක් කොහොම නමුත් මෙසේ ඉදිරියට යන කල පුංචි පුංචි දේවල් පිළිබඳ සැක පහළ වෙනවා මේවා හඳුන්වන්නේ මායාගේ කුණාටු නැතිනම් පරීක්ෂණ පතර ලෙසයි කෙසේ වෙතත් ඔබ තම පවුලේ අය සමග එකට ජීවත් විය යුතු බව පියා ඔබට කියනවා මා සෑම කෙනෙක්ටම ඔවුන්ගේ නිවෙස් අතහැර දමා යාමට කිව්වා නම් ඒ සෑම කෙනෙක්ම මෙහි නවතින්නට එයි ඔබ සෑම සම්බන්ධතාවයක්ම ජයගත යුතුද වෙනවා පසුව කාලයේ පැමිණීම විට ඔබ සේවයෙහි කාර්ය බහුල වනු ඇත තම ව්‍යාපාර ආදී අත්හැර ගිය අය පසුව සේවයෙහි නිරත විය යුතු වෙනවා මෙහිදී සමහරු කනස්සල්ලට පත්වනවා අනෙක් අය ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් ප්‍රයෝජනයක් ලැබෙන බව වටහා ගන්නවා ඔබ අනිවාර්යෙන්ම ශ්‍රීමත් අනුගමනය කළ යුතුයි ඔබට උපදෙස් ලැබුණු විට ඒ ගැන සමාවට කාරණා ඉදිරිපත් කළ නොහැකි සෑම දෙයකදීම ඔබේ හිතවතාවන්නේ පියායි මායා බොහෝ දඟකාරයි මෙසේ ජීවත් වනවාට වඩා ව්‍යාපාරයක් ගෙන යාම හෝ විවාහ වීම හොඳයි බොහෝ දිනා සිටනවා ඔවුන්ගේ බුද්ධිය දිගින් දිගටම කැරකෙනවා පසු ඔවුන් ඉගෙනීම නවතා දමනවා සමහරු තමා අනිවාර්යෙන්ම ශ්‍රීමත් අනුගමනය කරන බවට පියාට සහතික වෙනවා ඒවා යක්ෂ උපදේශ වන අතර මේවා සත්‍යයේ උපදේශ වෙනවා යක්ෂ උපදේශ අනුගමනය කරන විට සෑහෙන දරුණු දඬුවම් මිදීමට සිදුවනු ඇත මිනිසුන් බියකොට පාප නොකරන්නට ගරුඩ පුරාණයේහි භයානක කතාන්දර ලියවී තිබෙනවා කොහොම නමුත් ඔවුන් නිරවද්‍ය වන්නේත් නැහැ පියා මේ සෑම දෙයක්ම ඔබට විස්තර කර දෙනවා කිසිම මනුෂ්‍යයෙක්ට දැනීමේ සාගරේ විය නොහැකි
දැන්මින් පිරිපියා දැනුමින් සාකරේ විසින් ඔබට විස්තර කෙරෙනවා වටහා ගන්නා අය පසුව අන් අයට විස්තර කර දෙනවා ඔවුන් පසුව මෙසේ කියනවා මේ හොඳ දෙයක් අපි නැවත එනවා කොහොම නමුත් එතනින්ම අවසානයි ඔවුන් ප්‍රදර්ශනය අවසන් වන ගිය සැනින් සෑම දෙයක්ම අවසානයි ओ देतुन दिने पमना पैमिनियत यह हुंदाई पूरवैस्यान बहु देना दिगिन दिगतम निर्मान यवनु एत उरुम्या क्लबीमट सुदुस्यक मतुबानने बहु खलातु रकें राजकुट हो रजनियकट दारुवान देतुन दिने सिती अनु है के उहुन राजकिय पावला क्विस है दिन विये है के पूरवैस्यान බොහෝමයක් ඉන්නවා පුරවැසියන් ඉතා ඉක්මනින් නිර්මාණය වෙනවා නමුත් රජවරුන් බවට පත්වන්නේ ඉතාමත් ටික දෙනයි රිදී යුගය අවසානය වෙනතුරු 16108 සිටින අතර පුරවැසියන් මිලියන ගණනක් සිටිනු ඇත මේ වටහා ගැනීමට නම් පරිණත වූ असीमित बोध बुद्धिया कवश्य वनमा अपि पार लौकिक पियागेन अपगे उरुमे हिमिकर गान्नवा पियागे अनतमाई मा सिहिपत करान्न ओबगे उरुमे सिहिपत करान्न मन्मना भव सह मध्य जी भव विष्णुगे देशय दिव्य लोके वनातर मे रावणगे देशयाई පියා විස්තර කරනවා සාමයේ දේශය සතුටේ දේශය හා දුක් දේශය තිබෙනවා පියා සිහිපත් කිරීමෙන් ඔබගේ අවසාන සිතිවිලි අනුව දෛවයේ තීරණය වනු ඇත භක්ති මාර්ගයේදී මිනිස්සු ක්‍රිෂ්ණා සිහිපත් කරනවා නමුත් එමගින් ඔවුන් ක්‍රිෂ්ණාගේ දේශය වෙත ළඟාවන බවක් අර්ථවත්වන්නේ නැහැ සමහර විට සිටිවිල්ලෙන් නොහු ක්‍රිෂ්ණාගේ දේශයේ වෙත ගොස් ක්‍රිෂ්ණා සමග නැටුමක් නටා නැවත පැමිණෙනු ඇත ඒ තමයි භක්තියට ගොඳුරු කල ඔහුන් දක්න දර්ශන එමගින් ඔහුගේ ආශාවන් ඉෂ්ට වෙනවා කොහොම නමුත් සත්‍යයේ අනු සත්‍යයයි එහි යාමට නම් ඔබ හොඳින් ඉගෙන ගත යුතු වනමා ඔබ දැඩි ලෙස භක්තියෙහි යෙදී යුතුවන්නේ නැහැ දිගින් දිගටම අධ්‍යාපනයේ යෙදෙන්න ඔබ අනිවාර්යෙන්ම මුරලී අධ්‍යයනය කළ යුතුයි ඔබ අනිවාර්යෙන්ම මධ්‍යස්ථානයට යා යුතුයි එසේ නැතහොත් मुरली काग्यन अनिवार्यम ए अध्ययने कलयतुवनवा समाहरायट मध्यस्थानयकट यन्न एकियनवा एकिनेकाट मे वेनस वनवा मे सैम केनेक्टम एकम वूवक नोवे बाबा मेसे कियन्ने नहे दृष्टि दी ओबट तिबेन ओनैम आहारयक ओब अरगन्न ए एति නැහැ බාබා කියන්නේ නොහැකිම අවස්ථාවකදී පමණක් ඔබ ගන්න ආහාරයට දෘෂ්ටි දීමෙන් පසුව එය අනුභව කරන්න බාබා සෑම කෙනෙක්ටම මෙසේ කියන්නේ නැහැ උදාහරණයක් ලෙස සමහරුන්ට බාබා මෙසේ කියනවා ඔබට චිත්‍රපට නැරඹීමට යා හැකි කොහොම නමුත් මේ සෑමටම අදාළ වන්නේ නැහැ ඔබට තවත් කෙනෙක් එක් කර ගැනීමට සිදුවනු ඇත ඉතින් එම කෙනාටත් ඔබ ඥාණය ලබා දිය යුතු වනවා එය සීමිත නාට්‍යයක් වන අතර මෙය අසීමිත වූ නාට්‍යයයි එම නිසා ඔබ සේවයෙහි යෙදී යුතුයි ඔබෙහි යා යුත්තේ චිත්‍රපට නැරඹීමට පමණක් නොවේ
ඒ වගේම ඔබ සුසාන භූමී වලටත් ගොස් සේවයෙහි යෙදිය යුතුයි. අච්චා සුමිහෙවි ආදරණීය බොහෝ කාලයක් තිස්සේ නැති වී සිට දැන් හමු වුණු ඔය දරුවන්ව ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණී සඳහා සාරාංශය අංක 1. පියා ඔබට පවසන සෑම දෙයක්ම ප්‍රයෝජනවත් දෙයක් ලෙස සලකමින් බුද්ධිය පිළිබඳ ස්ථීර විශ්වාසයෙන් යුතුව ඉදිරියට යන්න. කිසිම විටක සැක මතුවීමට ඉඩ දෙන්න එපා. නිවැරදි ලෙස ශ්‍රීමත් වටහා ගන්න. අංක 2. ජීවාත්ම අවධානයට පත්වීම පුහුණු කරන්න. සෑම නළුවෙකුටම නාටකයෙහි සදාකාලික වූ චරිත කොටසක් රඟපෑමට තිබෙනවා. එම නිසා ඒ දෙස නොබැදි නිරීක්ෂකයෙක් ලෙස බැලීම පුහුණු කරන්න. බාබගේ වරදානය ඔබ නිරන්තරයෙන් ආරක්ෂක රේඛාව තුළ රැඳී සිටිමින් පරමාත්ම දෙවියන්ගේ ආරක්ෂක වියන ඔබ මතාත්වීද ඒ අනුව මායා ජයගන්නා කෙනෙක් වේවා. පියාය විස්තර කරනවා ආරක්ෂාවේ රේඛාව වන්නේ පියා සහ ඔබය. මෙම ආරක්ෂාවේ රේඛාව පරමාත්ම දෙවියන්ගේ ආරක්ෂක වියනයි. මෙම වියනයට සිටින අය වෙතට පැමිණීමට මායාට එඩිතර කමක් නොතිබෙයි. එවිට උත්සාහය යන කුමක්ද බාධකයක් යන කුමක්ද හෝ බාධාවක් යන කුමක්ද ගැන ඔබ නොදැනුවත් වෙයි. ඔබ නිරන්තරයෙන් ආරක්ෂිතව සහ පරම පියාගේ හදවත තුල මොසු වී සිටී. මෙය උත්සාහ දැරීමේ ශීඝ්‍ර වේගයකින් යෑමේ සහ මායා ජය ගැනීමේ පහසු මගයි. අද බාබගේ පාඨය ඔබ සියලුම දිව්‍යමය ගුණධර්මවල ආභරණවලින් සැරසී සිටන විට ඔබට අහංකාරකමක් තිබිය නොහැක. ඔබ සියලුම දිව්‍යමය ගුණධර්මවල ආභරණවලින් සැරසී සිටන විට ඔබට අහංකාරකමක් තිබිය නොහැක. ॐ शान्ति।